අයිබෝවන් අද මම පාම් පිටි වලින් අලුවා එකක් හැදුවා. හාල් පිටි වලින් විතරක් නෙමෙයි පාම් පිටි වලිනුත් අලුව හදාගත්තම ඒක හරිම රසයි. මේ තියෙන්නේ පාම් පිටි ග්‍රෑම් 200ක්. ඒක මේ විදිහට හොඳට සුවඳක් එනකම්ම අඩු ගින්දරේ බැද ගන්න ඕනේ. පාට මාරු වෙන්න දෙන්න හොඳ නැහැ. ගොඩාක් අඩු ගින්දරේ තමයි බදින්න ඕනේ. ඊට පස්සේ ඒක නිවෙන්න තියා ගන්නවා. මේ සීනි ග්‍රෑම් 200ක්. ඒකට මම එකතු කරන්නේ කිරි පිටි මේස හැඳි 5ක් විතර දිය කරගෙන කිරි කෝප්ප දෙකක් හදාගෙන. ඔයාලා කැමති නම් පොල් කිරි, ෆ්‍රෙෂ් මිල්ක් මේ ඕන දෙයක් එකතු කර ගන්න පුළුවන්. දැන් මේ ටික හොඳට දිය කර ගන්න ඕනේ. මේ වෙලාවේදී ලිප ඔන් කරලා මේකෙන් නූල් ඇදෙන පදම එනකම්ම පැණි එකක් හදා ගන්න ඕනේ. විනාඩි 20ක් විතර වගේ මේක හොඳට කලවම් කර කර ඉන්නකොට නූල් ඇදෙන පදමට මේක හරියනවා. මේ දැන් ඔන්න හරි. දැන් මේකත් මම නිවෙන්න තියා ගන්නවා. හොඳටම මේ පැණි එක නිමුනහම තමයි අපිට මේ අලුව එක හදා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මේ පිටි ටිකට මේකෙන් ටික ටික එකතු කරගෙන එක ගුලියක් වෙනකම්ම මේක අනා ගන්න ඕනේ. එකපාර මේ පැණි ටික එකතු කර ගන්න හොඳ නැහැ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. හවස තේ බොන වෙලාවට මේ වගේ අලුව එකක් ඔයාලත් හදලා බලන්න. මේ විදිහට මේක කලවම් කරගෙන ඊට පස්සේ මම මේක අතින් අනා ගන්නවා. ඊළඟට මේ විදිහේ ට්‍රේ එකක් අරගෙන ඒකට පාම් පිටි ටිකක්ම දාගෙන, ඒ කියන්නේ අර බැදගත්ත පාම් පිටි තමයි එකතු කරගෙන තියෙන්නේ. උඩිනුත් පාම් පිටි ටිකක් දාලා මේක හොඳට තුනී කර ගන්නවා. දැන් මේක කෑලි කපා ගන්නවා. ඉක්මනින් කෑලි කපා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක හයි වෙන්න ටිකක් වෙලා යන නිසා. ඊට පස්සේ මේක මේ විදියට පැයක් විතර ගියාම සාමාන්‍යයෙන් අපි හදන අලුව මට්ටමට මේක හයි වෙනවා. ඔයාලත් මේ වගේ අලුව එකක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.